අයියේ. ඇයි? පොලිසියෙන් ඇවිල්ලා. ඇයි? සමගි මාවතේ කෙල්ලෙකුට ඇසිඩ් ගහලා. ඈ? කවුද? අපේ ජීජේ මල්ලි. ඇයි බං උඹ එහෙම කළේ? උඹ හිතනවද උඹ ඒ කළේ හරි වැඩක් කියලා? මං බඳින්න හිතාගෙන මැහුවේ. ඒකේ බෑයි කියලා කිව්වා. මං ගැහුවා. ඒක හරි වැරදි වැඩක් බං. සර් මෙයාව එක්කන් යන්න. කෙල්ල මිනිහාව හරියටම අඳුරගෙන වසන්ත. හරි හරි ඒක ප්‍රශ්නයක් නෑ. මෙයාව එක්කන් යන්නකෝ. වසන්ත අයියේ. සර් ඒක බලයන්. බැන්ඩු අයියා කතා කරනවා. හා හා හා. වසන්ත. හරි සර් හරි හරි. වසන්ත අපේ එකෙක් යවනවා. මං පැටව යවුවා අයියා. අන්න වසන්තගේ වැඩ. අයියා කට ඇරියම හැම වෙලේම වසන්ත වසන්ත කියාගෙන ඉන්නවා. දවසක ඌ ඇරලා ගියාම තමයි තේරෙන්නේ ඕවා. අයියා උඹට ආදරේ. අයියා උඹට කැමති. ඒ හින්දා උඹ අතාරින්නේ නෑ බං. උඹනේ අක්කේ කියන්නේ ඒක. ජීජේ. හා? වැඩක් දුන්නොත් තනියෙන් කරන්න පුළුවන්ද? ඈ.